සුවන් දරුවනේ වර්තමානයේ වන විට ශ්‍රී ලංකාව ඇතුළු ලෝකේ රටවල් විශාල ප්‍රමාණයක මේ ඇතිවී තිබෙන වසංගත තත්ත්වයේ හේතු කොටගෙන ජන ජීවිතය බොහෝ සෙයින් අඩපණ වෙලා තියෙනවා. අද වෙනකොට සාමාන්‍ය මිනිසුන්ගේ දෛනික කටයුතු, අධ්‍යාපන කටයුතු කියවහම විශ්වවිද්‍යාල ඇතුළු පාසල් අධ්‍යාපන ආයතන වල සාමාන්‍ය පරිදි වැඩ කටයුතු කරගෙන යන අවස්ථාව ලැබිලා නැහැ. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා වර්තමානයේ මේ තොරතුරු හා sannivedana තාක්ෂණයේ ජීවමානත් එක්ක ඔයාලට ව්‍යාපාර අධ්‍යයනයේ විශේෂ මූලික අතපසුණු වැඩ කටයුතු පිළිබඳව අවබෝධයක් සහ ඒ අවශ්‍ය විභාගයට අවශ්‍ය වන්නා වූ මූලික දැනුම පිළිබඳව අවබෝධයක් ලබා දෙන්න. ඒ සඳහා තමයි අපි මේ මූලික අඩිතාලම දාන්නේ. එයටදී මම තීරණය කරා 13 වසරේ පළවෙනි පාඩම. එතකොට සාමාන්‍ය ව්‍යාපාර අධ්‍යයන විෂය දෙකට බෙදෙනවා යාළුවෝ 12 වසර සහ 13 වසර විතර. අනිත් 12 වසරේදී පාඩම් 11කට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මේ පාඩම් 11 මූලිකවම ව්‍යාපාර හැඳින්වීම ඇතුළු ව්‍යාපාර වලට සහාය වන සේවාවන් සම්බන්ධව තමයි ක්‍රියාත්මක වෙන්නේ. 13 වසරේදී මූලිකවම පාඩම් 7ක් ක්‍රියාත්මක වෙනවා. මේ පාඩම් 7 ක්‍රියාත්මක වෙන්නේ කළමනාකරන විෂය. يعني ප්‍රායෝගික විෂය. කොහොමද ව්‍යාපාර ආයතනයක ව්‍යාපාර ක්‍රියාවලිය තුළ කළමනාකරණය නැත්නම් කටයුතු කිරීම සම්බන්ධ. එතකොට අද වෙනකොට අපි බලුවොත් මේ කළමනාකරණය කියන විෂයන් බොහෝ ශේෂ්ත්‍ර ගණනාවක් ආවරණය කරලා තියෙනවා. ගත්තොත් එහෙම මූල්‍ය කළමනාකරණය, අලෙවි කළමනාකරණය, මානව සම්පත් කළමනාකරණය, මෙහෙයුම් කළමනාකරණය, ආපදා කළමනාකරණය විදිහට විවිධ ශේෂ්ත්‍ර ගණනාවක් ආවරණය කරලා තියෙනවා. කළමනාකරණය ගත්තහම මේක 13 වසරේ මූලික පළවෙනි පාඩම. අපි කතා කරන්නේ ව්‍යාපාර කළමනාකරණය පිළිබඳව. business management. ව්‍යාපාර කළමනාකරණය මූලිකවම අපි හඳුනගන්නකොට ව්‍යාපාරයක් කියන්නේ කොහොමද කියලා මුලින්ම අපි හඳුනගන්න. ව්‍යාපාරයක් කියලා කියන්නේ මිනිස් අවශ්‍යතා හා වමනා සපුරාලන ඕනම කටයුත්ත. මිනිස් අවශ්‍යතාව වමනා සපුරන ඕනම කටයුත්ත. කළමනාකරණය කියලා කියන්නේ කළමනාකරණය කියලකින් අදහස් වෙන්නේ ගතික ව්‍යාපාර පරිසරය. ගතික ව්‍යාපාර පරිසරය. සංවිධානය. ඕනම සංවිධානය. මූලිකවම ගත්තොත් ලෝකෙ තියෙන කුඩාම සංවිධානයේ කුටුම්බය, නැත්නම් අපි කියන පවුල, එතෙන් සිට මිනිස්සුන් පොදු අරමුණක් ඉටු කර ගැනීම සඳහා ඒකරාශී වී ක්‍රියාත්මක වන ආර්ථික ඒකකයක්. අපි සංවිධානයක් විදිහට සලකනවා. මේ සංවිධානයේ තොර පොදු අභිමතාර්ථයක් අරමුණක් තියෙනවා. නිශ්චිත ඉදිරි කාලක්ෂේත්‍රයකදී ළඟා කරගන්න. ඒක નિયમિત කාලයේදී ළඟා කරගන්න ඕනේ. නමුත් අපි මුහුණ දෙනවා යටලුවට. ඒ තමයි ඒ අරමුණ වලට සාපේක්ෂව අපිට සම්පත් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඒ නිසා මේ සම්පත් කාර්යක්ෂම හා සඵලදායක ලෙස පාවිච්චියට ගැනීම ඕනේ. ඒ සඳහා තමයි ශිල්ප ක්‍රමයක් විදිහට කළමනාකරණය ක්‍රියාත්මක වෙන්නේ. ඒතර කළමනාකරණය හැම ශාස්ත්‍රයකටම අදාළ වෙනවා. අපි මෙතනදී සාකච්ඡා කරන්නේ මූලිකවම ව්‍යාපාර සංවිධානය. ව්‍යාපාර ආයතන වල කළමනාකරණයවත් බිස්නස් මැනේජ්මන්ට් පිළිබඳ. ඒතර කළමනාකරණය කියන වචනේ ගත්තොත් අපි ව්‍යාපාර කළමනාකරණය යටතේ කළමනාකරණය කියලා කියන්නේ. මැනේජ්මන්ට්. ඒක බෙදුවොත් එහෙම කළ මනා කරණය. කළමනාකරණය මූලිකව මේ විදිහට ගත්තොත් කළමනාකරණයේ මූලිකවම අදහස් වෙන්නේ කළ යුතු දේ. නැත්නම් කළ යුතු මනා දේ. සිදු කිරීම. නැත්නම් කළ යුතු දේ මනා ලෙස සිදු කිරීම තමයි මූලිකවම අපි කළමනාකරණයේ විදිහට හඳුනන්නේ. එනෝ පොදුවේ කළමනාකරණය අපිට අර්ථ දක්වන්න පුළුවන් පුළුල්ව ගතික ව්‍යාපාර පරිසරයක
සංවිධානයක පරමාර්ථ හා අරමුණු සාක්ෂාත් කර ගැනීම සඳහා ආයතනයේ සතු සම්පත්. සම්පත් කියවහම භෞතික සම්පත්, මානව සම්පත්, මූල්‍ය සම්පත් සහ තොරතුරු, ඒ වගේම කාලය කියන සම්පත් සැලසුම් කිරීම, සංවිධානය කිරීම, මෙහෙයවීම හා පාලනය කිරීමේ ක්‍රියාවලිය අපි හඳුනගන්නවා මූලිකවම කළමනාකරණය විදිහට. එතකොට මේකේ අදහස් වුණා කළමනාකරණයේදී ගතික ව්‍යාපාර පරිසරය. ගතික ව්‍යාපාර පරිසරය සහ පරමාර්ථ අරමුණු. ගතික ව්‍යාපාර පරිසරය, පරමාර්ථ අරමුණු, සඵලදායකත්වය, කාර්යක්ෂමතාවය ආදී සංකල්ප. එතන ගතික ව්‍යාපාර පරිසරය කියලා කියන්නේ දරුවා ව්‍යාපාර පරිසරය කියලා කියන්නේ ව්‍යාපාරය කෙරෙහි විවිධාකාර බලපෑම් එල්ල කරනවා. විවිධාකාර කිව්වහම ඍජුව හෝ වක්‍රව වෙන්න පුළුවන්. වාසිදායක හෝ අවාසිදායක වෙන්න පුළුවන්. බලපෑම් එල්ල කරන සාධකවල එකතුව තමයි ව්‍යාපාර පරිසරය කියලා කියන්නේ. ඒතර මේ පරිසරය නිරන්තර වෙනස් වීම වලට භාෂණය වෙනවා. ඒක තමයි අපි ගතික ව්‍යාපාර පරිසරය කියලා කියන්නේ. පරමාර්ථ කියලා කියන්නේ ව්‍යාපාරයක් දිගු කාලයකදී සාක්ෂාත් කර ගැනීමට බලාපොරොත්තු වන අපේක්ෂාව. අරමුණු කියලා කියන්නේ ව්‍යාපාරයක් කෙටි කාලයකදී සාක්ෂාත් කර ගැනීමට බලාපොරොත්තු වන අපේක්ෂාව. සඵලදායකත්වය කියලා කියන්නේ නිවැරදි හා උචිත තේරීම. එහෙම නැත්නම් ව්‍යාපාරයක මේ අරමුණු තම අපේක්ෂාවන් අපේක්ෂිත ආකාරයෙන්ම ඉටු කරගන්න. කාර්යක්ෂමතාවය කියලා කියන්නේ සම්පත් නාස්තිය හා අපතය අවම කරමින් ඒවායින් උපරිම හෝ ප්‍රශස්ත ප්‍රයෝජන ලබා ගන්න එක. මේ අපි ඉස්සරහට සාකච්ඡා කරනවා. ඒතර මූලික කළමනාකරණය කියන නිර්වචනයෙන් අදහස් වෙන්නේ ගතික ව්‍යාපාර පරිසරයක සංවිධානයක පරමාර්ථ හා අරමුණු සාක්ෂාත් කර ගැනීම සඳහා ආයතනයේ සතු සම්පත් කාර්යක්ෂමව හා සඵලදායීව උපයෝජනය කිරීමේ ක්‍රියාවලිය තමයි අපි හඳුන්වන්නේ. එහෙම නැත්නම් ගතික ව්‍යාපාර පරිසරයක සංවිධානයක පරමාර්ථ හා අරමුණු ඉටු කර ගැනීම සඳහා ආයතනයේ සතු භෞතික, මූල්‍ය, මානව, තොරතුරු, කාලය කියන සම්පත් සැලසුම් කිරීම, සංවිධානය කිරීම, මෙහෙයවීම හා පාලනය කිරීමේ ක්‍රියාවලිය තමයි කළමනාකරණය කියලා කියන්නේ. ඒ එක්කම මේ කළමනාකරණය කියවහම මේක ශිල්ප ක්‍රමයක්. අපිට ඕනම තැනක පාවිච්චි ගන්න පුළුවන්. ඒ අනුව කළමනාකරණය පිළිබඳව අදහස් විවිධ අදහස් මත වෙලා තියෙනවා. ඒ යටතේ ප්‍රධාන වශයෙන්ම කළමනාකරණය පිළිබඳව ප්‍රචලිත අර්ථකථනයක් දක්වලා තියෙනවා මෙරි පාකර් පොලට්. එයා කියනවා දරුවෝ අන් අය සමග සහ අන් අයලවා වැඩ කරවා ගැනීමේ කලාව කළමනාකරණය වෙයි. දර කළමනාකරණය තුළින් සිද්ධ වෙන්නේ භෞතික සම්පත් මෙහෙයවීම නෙවෙයි. භෞතික සම්පත් මෙහෙයවනවා. නමුත් මානව සම්පත මනා ලෙස උපයෝජනය කිරීම. කියන්නේ යොදා ගැනීම හරහා භෞතික සම්පත පාලනය කිරීම. එතකොට මානව සම්පත නිසි ආකාරයෙන් ක්‍රියාත්මක වෙනවා නම් අවසානයේ සංවිධානයේ අරමුණු පරමාර්ථ ඉටු කරන්න ඒ ආයතනයේ තියෙන සියලු භෞතික සම්පත් ටික නිසි පරිදි අසුරවාලීම හෙවත් කළමනාකරණය කරන්න පුළුවන්. ඒ අනුව මෙරි පාකර් පොලට් අන් අය සමග සහ අන් අයලව වැඩ කරවා ගැනීමේ කලාව කළමනාකරණය ලෙස අර්ථ දක්වනවා. ඊට අමතරව ජේම්ස් ඒ.එෆ්. ස්ටෝනර්, ෆ්‍රීමන් සහ ගිල්බර්ට් විසින් ආයතනයක ප්‍රකාශිත අරමුණු ඉටු කර ගැනීම සඳහා එම ආයතනයේ ඇති මානව හා භෞතික සම්පත් සැලසුම් කිරීම, සංවිධානය කිරීම, මෙහෙයවීම හා පාලනය යන කාර්යයන් ඇතුළත් ක්‍රියාවලිය කළමනාකරණයේ විදිහට අර්ථ දක්වලා තියෙනවා. ඒ වගේම තමයි රොබර්ට් ෆ්‍රීඩ්මන් විසින් දක්වලා තියෙනවා වෙනස් වෙමින් පවත්නා පරිසරයක් තුළ, වෙනස් වෙමින් කියන්නේ ගතික පරිසරයක් තුළ
සම්පත් කාර්යක්ෂමතාවයෙන් යුතුව යොදා ගනිමින් සම්පත් කාර්යක්ෂමතාවයකින් යුතුව යොදා ගනිමින් ආයතනික පරමාර්ථ ළඟා කර ගැනීම සඳහා අන් අයලවා කාර්යයන් කරවා ගැනීම අන් අය සමග කාර්යයන් සිදු කිරීම කළමනාකරණයේ විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්. එතකොට කළමනාකරණය යනවා මූලික වශයෙන්ම අපි හිතන කරන්නේ මේ මිනිසුන් හෙවත් මානව සම්පත නැත්නම් අන් අයලවා කාර්යයන් කරවා ගැනීම අන් අය සමග කාර්යයන් සිදු කිරීම තුළින් ආයතනයක පරමාර්ථ හා අරමුණු ළඟා කර ගැනීම. මේක ශිල්ප ක්‍රමයක් විදිහට තමයි ක්‍රියාත්මක වෙන්නේ. එතකොට පෙර මුලින් කතා කරපු ප්‍රධාන පුළුල් සංකල්පය ගත්තාම ගතික ව්‍යාපාර පරිසරයක සංවිධානයක පරමාර්ථ හා අරමුණු ළඟා කර ගැනීම සඳහා ආයතනය සතු සම්පත් සැලසුම් කිරීම සංවිධානය කිරීම මෙහෙයවීම හා පාලනය කිරීමේ ක්‍රියාවලිය කළමනාකරණය. එනවා කළමනාකරණය තුළින් අවධාරණය කරන මූලික සංකල්ප කිහිපයක් තියෙනවා. එතනදී පළවෙනි සංකල්පය තමයි ගතික ව්‍යාපාර පරිසරය. ගතික ව්‍යාපාර පරිසරය. මම හරි ඉස්සෙල්ලා කිව්වා වගේ ගතික ව්‍යාපාර පරිසරය කියලා කියන්නේ විවිධ අවස්ථාවන් වලදී වෙනස්කම් වලට භාෂණය වෙමින් පවතින අභ්‍යන්තර හා බාහිර පරිසරය. අභ්‍යන්තර හා බාහිර පරිසරය අපි හඳුන්වනවා ගතික ව්‍යාපාර පරිසරය විදිහට. එතකොට මෙතනදී නිරන්තරයෙන් වෙනස් වීම වලට භාෂණය වෙන අභ්‍යන්තර හා පරිසර සාධක ගත්තොත් අභ්‍යන්තර පරිසරය තුළ මූලිකවම ඉන්නවා අයිතිකරුවන්, කළමනාකරුවන්, සේවකයන්, සංවිධාන ව්‍යුහය, සංවිධාන සංස්කෘතිය, සම්පත්. මේ සාධක ආයතනයට පාලනය කරන්න පුළුවන් 100%ක්ම. නමුත් වෙනස් වීම වලට භාෂණය වෙනවා. බාහිර පරිසර සාධක ගත්තොත් අපිට බාහිර පරිසරය කොටස් දෙකකට වර්ග කරන්න පුළුවන්. ආසන්න පරිසරය සහ සාර්ව පරිසරය විදිහට. එතනදී ආසන්න පරිසරය තුළ ආසන්න පරිසරය කියලා කියන්නේ ව්‍යාපාරයට බලපෑම් කරන ව්‍යාපාරයට පිටතින් සිටින එහෙත් ව්‍යාපාරයට සමීපතම බලවේගවල එකතුව. සමීපතම. ඒ කියන්නේ ව්‍යාපාරයේ කෙරෙහි බලපෑම් කරන සුවිශේෂී සංවිධාන හෝ කණ්ඩායම්. මේ අර්ථයේ ඉන්නවා ගනුදෙනුකරුවන්, තරඟකරුවන්, සැපයුම්කරුවන්, අතරමැදියන්, ආදේශක භාණ්ඩ නිපදවන්නන්, විවිධ ව්‍යාපාරිකයන්ගේ පාර්ශවයන් මේ ආසන්න පරිසරය තුළ ක්‍රියාත්මක වෙනවා. මෙයාලා අතිවිශාල ලෙස වෙනස් වීම වලට භාෂණය නැත්නම් වෙනස් වීම සිද්ධ වෙනවා. ඊළඟට සාර්ව පරිසරය දැන් බාහිර පරිසරය කොටස් දෙකයි ආසන්න සහ සාර්ව. සාර්ව පරිසරය තුළ ප්‍රධාන පරිසර බලවේග 8ක් ක්‍රියාත්මක වෙනවා. දේශපාලන පරිසරය, නෛතික පරිසරය, ආර්ථික පරිසරය, සමාජ හා සංස්කෘතික පරිසරය, තාක්ෂණික පරිසරය, ස්වභාවික පරිසරය, ගෝලීය පරිසරය සහ ප්‍රජා පරිසරය වෙන්නේ. මේ පරිසර බලවේග ගත්තොත් මේව ව්‍යාපාරයට කිසිසේත්ම පාලනය කරන්න බෑ. එහෙනම් අනිවාර්යයෙන්ම ව්‍යාපාරයක් මොකද වෙන්නේ? පාලනය කරන්න පුළුවන් යම් ප්‍රමාණයකට 100%ක්ම පාලනය කරන්න බෑ විදිහට පරිසර සාධකවලට ඕන දෙනවා. ඒවා නිරන්තරයෙන් වෙනස් වීම වලට ලක් වෙනවා. ඒතර කළමනාකරණය කරන්න ඕනේ ඔන්න ඔය කියන පරිසරය තුළ. ඊළඟ කළමනාකරණය ක්‍රියාත්මක වෙන්නේ සංවිධානයක් තුළ. සංවිධානය කියලා කියන්නේ යම් පරමාර්ථයක් හෝ පරමාර්ථ කිහිපයක් ඉටු කර ගැනීම සඳහා යම් පරමාර්ථයක් හෝ පරමාර්ථ කිහිපයක් ඉටු කර ගැනීම සඳහා එක්ව වැඩ කරන පුද්ගලයන්ගේ එකතුවක්. එක්ව වැඩ කරන පුද්ගලයන්ගේ එකතුවක් අපි හඳුන්වනවා සංවිධානයක් වෙන්නේ. එතන කළමනාකරණයේ කේන්ද්‍රීය ස්ථානය වෙන්නේ මේ සංවිධානය. එතකොට අපි ගත්තොත් ලෝකේ තියෙන කුඩාම සංවිධාන කුටුම්බයේ ඉඳලා ලෝකේ විශාල මහා පරිමාණ සමාගම් දක්වා සංවිධාන තුළ තමයි කළමනාකරණයේ ක්‍රියාවට නැගෙන්නේ. එතන කළමනාකරණයේ කේන්ද්‍රීය ස්ථානය තමයි සංවිධානය වෙන්නේ. ඒ අනුව සංවිධානය තුළ කළමනාකරණය සිද්ධ වෙනකොට ඒ කළමනාකරණයට ඊළඟට මූලිකවම නිර්වචනය තුළ ඇතුළත් වෙනවා පරමාර්ථ සහ අර්ථ.
පරමාර්ථ කියලා කියන්නේ මේ සංවිධානයක් එහෙම නැත්නම් ව්‍යාපාර සංවිධානයක් දීර්ඝ කාලයක් තුළ සාක්ෂාත් කර ගැනීමට අපේක්ෂිත ප්‍රතිඵලය. ව්‍යාපාරයක් දීර්ඝ කාලයක් තුළ සාක්ෂාත් කර ගැනීමට නැත්නම් ළඟා කර ගැනීමට අපේක්ෂිත ප්‍රතිඵල අපි හඳුන්වනවා පරමාර්ථ විදිහට. අරමුණු කියලා කියන්නේ ව්‍යාපාරයක් කෙටි කාලයකදී සාක්ෂාත් කර ගැනීමට අපේක්ෂිත ප්‍රතිඵලයක්. එහෙම නැත්නම් අර ව්‍යාපාරයක් පුළුල් වූ ආයතනික පරමාර්ථයකට අදාළ ප්‍රතිඵලය. පුළුල් වූ කියන්නේ ලාභ උපරිම කිරීම කියන පරමාර්ථයට අදාළ වූ ප්‍රතිඵලය වඩාත් නිශ්චිත ආකාරයෙන් ප්‍රකාශ කරනවා නම් අපි ඒක හඳුන්වනවා අරමුණක් විදිහට. ඊළඟට කල්පනාකරන සංකල්පයක් විදිහට දෙන ව්‍යාපාර සම්පත්. ව්‍යාපාර සම්පත් ගැන කතා කරනකොට අපි සෑම ව්‍යාපාරයක්ම ව්‍යාපාර ක්‍රියාවලියකට භාජනය වෙනවා. ඒතර ව්‍යාපාර ක්‍රියාවලියක් විදිහට තමයි සෑම සංවිධානයක්ම ක්‍රියාත්මක වෙන්නේ. ඒ අනුව ව්‍යාපාර ක්‍රියාවලිය ගත්තොත් යෙදවුම් පරිවර්තන ක්‍රියාවලිය නිමවුම් සෑම සංවිධානයක්ම අනිවාර්යයෙන්ම ව්‍යාපාර ක්‍රියාවලියකට භාජනය වෙනවා. එතකොට මේ ව්‍යාපාර ක්‍රියාවලියේදී යෙදවුම් එහෙම නැත්නම් සම්පත් පාවිච්චි කරනවා. අපිට යෙදවුම් සම්පත් පාවිච්චි කරනවා. ඒතර සම්පත් කියලා කියන්නේ ව්‍යාපාර ක්‍රියාවලියේදී භාවිතා කරන දේවල්, යොදා ගන්න දේවල්. ව්‍යාපාර ක්‍රියාවලියේදී භාවිතා කරන දේවල්. දැන් මේ ක්‍රියාවලියේ තියෙන යෙදවුම් නැත්නම් සම්පත් පරිවර්තන ක්‍රියාවලිය නිමවුම්. මේ යෙදවුම් වල තමයි භාවිතා කරන දේවල් තියෙන්නේ. භාවිතා කරන දේවල් තියෙන්නේ. පරිවර්තන ක්‍රියාවලිය තමයි ව්‍යාපාර ආයතනේ කාර්යයන් කරන්නේ. මේ තමයි බිහිවන දේ. ව්‍යාපාර ආයතනයක බිහිවන දේ තමයි එහා පැත්තේ නිමවුම විදිහට තියෙන්නේ. එතකොට ව්‍යාපාර ක්‍රියාවලියේදී භාවිතා කරන ඕනම දෙයක් අපි හඳුන්වනවා මූලිකවම යෙදවුම් එහෙම නැත්නම් සම්පත් විදිහට. ප්‍රධාන වශයෙන්ම සම්පත් අපිට හඳුනා ගන්න පුළුවන් ව්‍යාපාර අධ්‍යයනයේදී භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, ව්‍යවසායකත්වය, දැනුම, කාලය සහ තොරතුරු විදිහ. ඊට අමතරව ව්‍යාපාර අධ්‍යයනයේදී අපිට සම්පත් වල ප්‍රධාන වර්ගීකරණයන් හඳුනා ගන්න පුළුවන්. එකක් තමයි මානව සම්පත. නැත්නම් අපි මෙන් කියලා හඳුන්වනවා. ඊට මුදල්, money, ද්‍රව්‍ය, materials, යන්ත්‍ර, machines, වෙළඳපොළ, market, තාක්ෂණය නැත්නම් ශිල්පක්‍රම අපි methods විදිහට හඳුනා ගන්නවා. ඊළඟට minutes නැත්නම් time කාලය, සංකල්ප සහ ගනුදෙනු කරු ප්‍රධාන සම්පත් විදිහට සැලකනවා. ඊට අමතරව තවත් වර්ගීකරණයක් තියෙන මේ සම්පත් වලට යොදා ගන්න පුළුවන්. භෞතික සම්පත්, මානව සම්පත්, මූල්‍ය සම්පත්, තොරතුරු සම්පත් සහ කාලය විදිහට. ඊට අමතරව මූලිකවම ආර්ථික විද්‍යාවේදී වර්ගීකරණයක් හඳුන්වලා දෙනවා. සම්පත් ප්‍රධාන වශයෙන්ම භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය ව්‍යවසායකත්වය විදිහට. දැන් අපි කතා කරමින් හිටියේ මේ කලමනාකරණය කියන නිර්වචනය තුළ ඇතුළත් වුණු මූලික සංකල්පයන්. මේ අතර තව සංකල්පයක් තමයි දරුවෝ සඵලදායකත්වය කියලා කියන්නේ. ඒතර සඵලදායකත්වය කියලා කියන්නේ ආයතනයක් විසින් කොතෙක් දුරට අපේක්ෂිත අරමුණු ළඟා කරගනු ලබන්නේද යන්න ආයතනයක් විසින් කොතෙක් දුරට අපේක්ෂිත අරමුණු ළඟා කරගන්නේද යන්න මේ හඳුන්වනවා සඵලදායකත්වය විදියට. ඒ කියන්නේ නිවැරදි හා උචිත තේරීම. එකෙන් අදහස් වෙන්නේ දැන් ව්‍යාපාර ආයතනයක් සිය පරමාර්ථ හා අරමුණු નિયમિત කාලය තුල નિયમિત ආකාරයෙන් ළඟා කරගන්නවා නම් අපි හඳුන්වනවා ඒක සඵලදායකත්වය විදියට. වෙනුවෙන් සංකල්පයක් ඉදිරිපත් සඵලදායකත්වයේ සම්බන්ධයෙන් පීටර් ඩ්‍රකර් විසින් නිවැරදි දෙය කිරීම සඵලදායකත්වයේ විදිහට හඳුන්වලා දීලා තියෙනවා. ඊළඟ සංකල්පය තමයි කාර්යක්ෂමතාවය. එනෝ කාර්යක්ෂමතාවය කියලා කියන්නේ
අපේක්ෂිත අරමුණු. ඒ කියන්නේ මෙන්න මේ ව්‍යාපාර ක්‍රියාවලිය නැත්නම් කලමනා කරන ක්‍රියාවලියේ නිමවම. පරමාර්ථ හා අරමුණු කියන්නේ නිමවම. ඔන්න ඔය කියන අපේක්ෂිත අරමුණු ඉටු කර ගැනීමේදී අවම සම්පත් ප්‍රමාණයක් භාවිතා කර උපරිම නිමවමක් ළඟා කර ගැනීම. නැත්නම් අපි හඳුන්වනවා දරුවෝ අවම සම්පත් නැත්නම් අවම සම්පත් ප්‍රමාණයකින් උපරිම නිමවමක් ලබා ගැනීම. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් සීමිත සම්පත් නාස්තිය අවම කර. සීමිත සම්පත් නාස්තිය අවම කර ඒවායින් උපරිම හෝ ප්‍රශස්ත ප්‍රයෝජන ලබා ගැනීම තමයි අපි හඳුනගන්නේ කාර්යක්ෂමතාවය විදිහට. මේ කාර්යක්ෂමතාවයට පීටර් ඩ්‍රකර් විසින් අර්ථ දක්වනවා කළ යුතු කාර්යයන්. දැන් යමක් කියන අදහස. කළ යුතු කාර්ය එහෙම නැත්නම් අදහස් කරනවා යමක්. නිවැරදිව කිරීම තමයි මූලිකවම කාර්යක්ෂමතාවයේ විදිහට සැලකන්නේ.